සිරිපාපියුමේ පිවිතුරු බලයෙන් රන්මැලි සෑයේ අසීමිත අනුහසින් මහපොහොස් සෙවණේ නිමල සිසිලසින් දළදා මෙතුරේ හේවිසි නාදින් මංගල සෑයේ මුනිකුණ බලයෙන් නිවි සනසන ජීවිත තව තවත් සුපින්වත් කරවමින් කිලිස් නසන වීතරාගී අමා නිවන ගැන කියවෙන අති උතුම් සදහම් පද නොනතියන් වෙත සමීප කරවන රූපවාහිනී කලන මිතුරා ශ්‍රද්ධා රූපවාහිනිය කාර සරදුන් නමදිම් පුඤ්ඤාර්ථින් සරණා බුද්ධ පරායන සාදු ජන සරණ මේ උතුම් පුඤ්ඤාර්ථ කස්සප බුදුසසුනේ අග්‍ර උපස්ථායකයා වූයේ ගටීකාර නම් ශ්‍රාවකයායි. අනාගාමී ඵලයටපත් බ්‍රහ්මලොව වැඩවසන ඒ උතුම් ගටීකාර බ්‍රහ්මරාජයාගේ නාමයෙන් ගෞතම බුදුසසුනට පූජා කළ මළඹේ බුදු පසේපුතු අරහන්තක මහා විහාරයේ ඉදිකළ ගටීකාර මහා සෑරජුන්ගේ වාර්ෂික වස්සාන පින්කම් මාලාව ගටිකාර සරදුන් නමදිම් ශ්‍රී ගටිකාර මහා සෑරජනන් වහන්සේට මාගේ නමස්කාරය වේවා. නමෝ බුද්ධාය. මාළඹේ පිටුගල අමාවතුර මහමෙවුනාව භාවනා සුපරිශ්‍රයේ සිට ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ ඔබ වෙත ගෙනෙන සජීවී ධර්මදේශනාමේ වැඩසටහනයි මේ ආකාරයෙන් ආරම්භ කරන්නේ. සුපින්නතුනි, මේ සුන්දර වස්සාන සමයේ අප දැන් වැඩසටහන් මාලාවක්ම ඔබ වෙත ගෙනාවා. මේ වැඩසටහන් මාලාව ගෙනාවේ මාළඹේ පිටුගල අමාවතුර මහමෙවුනාව භාවනා සුපරිශ්‍රයේ සුපීටි බුදු පසේපුදු අරහන්තක මහවිහාර පරිශ්‍රයේ සිට මහා පින් ඇති පින් වැඩෙන ඉතාම සුන්දර තැනක ඉඳන් තමයි අපි මේ උතුම් ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කරන්නේ. මෙය අපි හැම කෙනෙක්ටම දුර්ලභ වශයෙන් දකින්න පුළුවන් මහා පින්කමක්. අප හැම සිත් සතන් කෙරෙහි මෙත් සිත ඇතිවන උතුම් කරණීය මෙත්ත සූත්‍රයේ අන්තර්ගත වූ ධර්ම කාරණා පිළිබඳවයි අප කතා කරන්නේ. ඊයේ දිනේදී ආර්ය ශ්‍රාවකයාගේ වඩාත් අවංක බවයි අප කතා කළේ. එබඳු වූ මාතෘකාවක් අද දවසේදීත් ධර්ම දේශනාව තුළින් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වන්නවා. අද දවසේදී ධර්ම දේශනයට වැඩම කොට වදාළ මහමෙවුනාව භවනාස් පුවස්සි පින්වත් ස්වාමීන් වහන්සේව මා ප්‍රථමයෙන් නමස්කාර පූර්වකව පිළිගන්න ලබනවා. ධර්ම දේශනය ආරම්භ කරන්නට මත්තෙන් භාග්‍යවතුන් වහන්සේට සුවඳ මල් පූජා කර පින්වත් ස්වාමීන් වහන්සේට දැහැත් වට්ටිය පිළිගන්වා ධර්ම දේශනය සඳහා ආරාධනා කර සිටිනවා. නමෝ බුද්ධාය, නමෝ බුද්ධාය, නමෝ බුද්ධාය, නමෝ බුද්ධාය, නමෝ බුද්ධාය, නමෝ බුද්ධාය, නමෝ වස්සානිය නිමිති කරගෙන මේ උතුම් වස්සානේ මේ පින්බර වස්සානේ වාර්ෂිකව බුදු පසේපුදු අරහන්තක මහ විහාරයේ සංවිධානය කරන වස්සානේසේ සදහම් වර්ෂා ධර්මදේශනාමේ වැඩසටහනේ අප සැම සිත් සතන් තුළ මෙත් සිත ඇතිවන කරණීය මෙත් සූත්‍රයේ අන්තර්ගත ධර්ම කාරණා පිළිබඳවයි මේ වර්ෂයේදී සාකච්ඡා කරන්නේ. අද අපි හැම කෙනෙක්ටම ඉතාම යෝග්‍ය මාතෘකාවක් තිබෙන්නේ ඒ ආර්ය ශ්‍රාවකයාගේ කීකරු බව පිළිබඳව. සාමාන්‍ය ව්‍යවහාරයේදී
පුංචි දරුවන් ගැනනේ කතා කරන්නේ කීකරු කීකරු කමත් එක නේද වැඩි හිටියන් නැතම් මිනිසුන් වන අප නොසේනම් වචරේ පරිසමාප්තින් ආර්ය ශ්‍රාවකයන් වන්නට පෙරතෙරි කරගත් සෙත්ති අප කොයි ආකාරයෙන්ද කීකරු වන්නේ අප මේ කාරණාව පිළිබඳවයි අද උතුම් මේ ධර්ම දේශනාව තුළ සාකච්ඡා කරන්න බලාපොරොත්තු වන්නේ ඉතින් ශ්‍රද්ධා රූප වාහිනිය ඔස්සේ මේ වැඩසටහන සමගින් සම්බන්ධ වෙන ඔබ නරඹන ඔබ බොහෝ ධර්ම කාරණා මේ තුළින් ඔබේ ජීවිතයට එකතු කර ගන්නට අපි මතාර්ථ සහිතව සිටින්නි ධර්ම දේශනය ආරම්භ කරන්නයි සූදානම මහමෙවුනාව භාවනා සපුවාසි පින්වත් ස්වාමීන් වහන්ස අපට අනුකම්පා පිණිස ඒ උතුම් ශ්‍රී සද්ධර්මීය කාරණා අපට මැනවින් පින්වා දෙනසේක්වා සාදු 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 නමස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි නමස්කාර වේවා ධම් රුවනට සමදා සදහම් සරණ යමි නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහ සංඝ සරණ යමි නමස්කාර වේවා තුනරුවනට සමදාති සරණ සරණ යමි සාදු සාදු පරම පූජනීය ගුරුදේවෝත්තම ගෞරවනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට නමස්කාර වේවා සාදු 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 ගරුතර මහා සංඝරත්නයන් අවසරයි සදහවත් පින්වත්නි මාළඹේ පිට්ටුගල බුදු පසේ බුදු අරහන්තක මහා විහාරයේදී වූ සිරි ඝටිකාර මහසෑ රජාණන් වහන්සේ ඉදිකොට වසරක් සපිරීම නිමිති කරගෙනත් උතුම් වස්සාන සමය මුල් කරගෙනත් පැවැත්වෙන ඒ උතුම් පින්කම් මාලාවටයි අපි මේ සම්බන්ධ වෙලා සිටින්නේ. පින්වත්නි භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාලා සුඛෝ බුද්ධානං උප්පාදෝ බුදුවරයෙකුගේ ඉපදීම මේ ලෝකයට මහා සැපය පිණිස හේතු වෙන කාරණයක් මේ ලෝකයේ තුල බුදුවරයෙක් පහළ නොවේද මේ ලෝකයේ තුල දෙව් මිනිසුන්ට සැප උදා කර ගැනීමේ පිළිවෙලක් නැහැ යම් දවසක මේ ලෝකයේ තුල බුදුවරයෙකුගේ පහළවීම සිදු වේද දෙව් මිනිස් ලෝකයාට සියලු සැප උදා කර ගැනීමේ වාග්ය හිමි වෙනවා බුදුරජාණන් වහන්සේ වදාළේ දුර්ලභෝ පුරිසාජඤ්ඤෝ නසෝ සබ්බත්ත ජායති යත්තසෝ ජායති දීරෝ තං කුලං සුඛමේදති
මහා පුරුෂෝත්තමයෙකුගේ පහළවීමක් ඇද්ද එය අතිශයින්ම දුර්ලභ දෙයක්. ඒ මහා පුරුෂ රත්නය පහළ වෙයිද මිනිස් ලෝකයේ තුල ඒ පරපුරම සුවපත්භාවයට සැපවත්භාවයට පත්වන බව භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ. ඔබ දන්නවා අප සියලු දෙනාම ඉපදෙමින් මැරෙමින් ඉපදෙමින් මැරෙමින් ගමන් කරන්නා වූ දීර්ඝ සසර ගමනක් තුළ වැටී සිටින පිරිසක්. ඒතර භාග්‍යතුන් වහන්සේ සසර ගමන ගැන අපිට මනාකොට පෙන්වලා දෙනවා. බොහෝ දුක් සහිත බොහෝ කටුක දුක් සහිත බොහෝ අනතුරු සහිත දෙයක් වශයෙන් අවිද්‍යාවෙන් වැසීම නිසා තණ්හාවෙන් බැඳීම නිසා මේ ඉපදෙමින් මැරෙමින් යන සසර ගමනින් මේ ලෝක සත්වයට නිදහස් වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ දුක් සහිත සසර දුකින් නිදහස් වීමක් සිද්ධ වෙන්නේ මේ ලෝකයට කලාතුරකින් පහළ වෙන බුදුරජාණන් වහන්සේ වදාළ යොතුම් ධර්මයේ යම් කිසි කෙනෙකුට පුරුදු පුහුණු කරගන්න භාග්‍ය වාසනාව උදා වුණොත් පමණයි. ඉතින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ දෙවිමිනිසුන් කෙරෙහි මහා කරුණාවෙන් දායාද කළ දේශනා කළ ඒ උතුම් ධර්මය අපේ ජීවිතයට පුරුදු පුහුණු කරගන්න ලැබුණොත් අප සියලු දෙනාටම බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයෙන් පරම සැපය උපදවා ගන්න වාසනාව ලැබෙනවා. භාග්‍යතුන් වහන්සේ වදාළ උතුම් කරණීය මෙත්ත සූත්‍රය තුළ අඩංගු වන්නේත් බුදුරජාණන් වහන්සේ සරණ ගියපු බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා විසින් ඒ පරම සැපය වන අමා නිවන් සුව අවබෝධ කරගන්න කැමති කෙනා විසින් තමන්ගේ ජීවිතය තුළ ගොඩනගා ගත යුතු පුරුදු පුහුණු කරගත යුතු සත්පුරුෂ ධර්මාබෝධය පිණිස අපේ ජීවිතයට අවශ්‍ය වන්නා වූ සුදුසුකම් කිහිපයක් තමයි මේ කරණීය මෙත්ත සූත්‍රය තුළ අඩංගු වෙන්නේ. එතකොට කාරණා 15ක් භාග්‍යතුන් වහන්සේ දේශනා කළා මේ කරණීය මෙත්ත සූත්‍රය තුළ. එතකොට මීට කලින් මේ පින්නතුන් ඒ කරණීය මෙත්ත සූත්‍රය තුළ අඩංගු මුල් කාරණා තුන ඉගෙන ගත්තා. සක්කෝ කියන ගුණය, උජ්ජු කියන ගුණය සහ සූජුච කියන ගුණය. එතකොට අපිට අද ඉගෙන ගන්න තියෙන්නේ උතුම් කරණීය මෙත්ත සූත්‍රය තුළ භාග්‍යතුන් වහන්සේ වදාළ සූජුච කියන ගුණය. එහෙම නැත්නම් සුවච කියන ගුණය. එහෙම නැත්නම් කීකරු භාවය කියන ගුණය. දැන් කීකරුකම කියන එක මං හිතන්නේ අපි කාටත් අහලා පුරුදු වචනයක් නේ. කුඩා දරුවෙක් වුණත් අහලා තියෙන වචනයක්. නමුත් පින්වත්නි ආර්ය විනය තුළ එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ තුළ මේ කීකරු භාවය කියන කාරණය අපි බුද්ධ දේශනාව ඇසුරින් තේරුම් ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ මේ කීකරු භාවය කියලා වදාළේ කුමක් ගැනද කියලා. එක්තරා අවස්ථාවක් තියෙනවා සුභෝති කියන භික්ෂුන් වහන්සේ සද්ද
කියලා තවත් භික්ෂුන් වහන්සේ නමක් සමග බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යනවා. ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට වන්දනා කරලා පැත්තකින් වාඩි වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේ අහනවා අර සුභෝති කියන භික්ෂුන් වහන්සේගෙන් සුභෝතියනි මේ භික්ෂුන් වහන්සේගේ නම මොකද්ද කියලා. එතකොට අර සුභෝති භික්ෂුන් වහන්සේ උත්තර දෙනවා භාග්‍යතුන් වහන්සේ සද්ද කියන උපාසකතුමාගේ පුත්‍රයා වන ශ්‍රද්ධාවෙන්ම ගිහි ගෙදර අතහැරලා බුදු සසුනේ පැවිදි වෙච්ච මේ භික්ෂුවගේ නම සද්ද කියලා කිව්වා. බුදුරජාණන් වහන්සේ වදාළා ඉවලේ සද්ද කියන උපාසකගේ පුත්‍රයා වන ශ්‍රද්ධාවෙන්ම පැවිදි වෙච්ච මේ සද්ද කියන භික්ෂුව තුළ ශ්‍රද්ධාවන්ත තැනැත්තෙකුගේ චරිතාපදානය තියෙනවද කියලා ඇහුවා. එතකොට අර සුභෝති කියන භික්ෂුන් වහන්සේ ඉල්ලා සිටියා භාග්‍යතුන් වහන්සේ මේ එයට කාලයයි සුගතයන් වහන්සේ මේ එයට කාලයයි කුමකට කාලයද ශ්‍රද්ධාවන්ත තැනැත්තෙකුගේ චරිතාපදානය එහෙම නැත්තම් සදහවත් කෙනාගේ ලක්ෂණ දේශනා කරන්න මේ කාලයයි කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ අන්නේ වෙලාවේ හරීම ලස්සන වටිනා කාරණා 11ක් වගේ මට මතක විදිහට දේශනා කළා. ඒ අතර තියෙන කාරණයක් තමයි මේ කීකරු භාවය කියන දේ බුදුරජාණන් වහන්සේ මේ සදහවත් භික්ෂුවකගේ එහෙම නැත්නම් සදහවත් කෙනෙකුගේ ජීවිතයේ තුල තියෙන ශ්‍රද්ධාව ඉස්මතු වෙන ලක්ෂණයක් විස්තර කරනවා. කීකරු භාවය කියන්නේ මොකද්ද කියලා කීකරු බවට පත් වූයේ වෙයි. කීකරු භාවයේ උපදවන ගුණධර්මයන්ගෙන් යුක්ත වූයේ වෙයි. ඉවසීමෙන් යුක්ත වූයේ වෙයි. කීකරු භාවය පිණිස උපකාර වෙන යම් අවවාදයක් අනුශාසනාවක් කරයිද ඒ අවවාදයේ අනුශාසනාව පැදකුණුකොට ගරු සත්කාර ගරු බුහුමන් සහිතව පිළිගන්නේ වෙයි. බුදුරජාණන් වහන්සේ මේ දේශනාවේ කීකරු භාවය කියන දේ විස්තර කරපු හැටි. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කීකරු භාවය බුදුරජාණන් වහන්සේ ওই විදිහට විස්තර කළා. ඊට පස්සේ අපිට තව දේශනාවක් මොන ගහනවා. කීකරු කෙනා කියන්නේ කෙබඳු කෙනෙක්ද කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. යම් කිසි භික්ෂුවක් එහෙම නැත්නම් යම් කිසි කෙනෙක් ධර්මයටම සත්කාර දක්වමින් ධර්මයටම ගරු බුහුමන් දක්වමින් ධර්මයටම පූජාවන් දක්වමින් කීකරු භාවයට පත් වෙයිද මම කීකරු කෙනා කියලා කියන්නේ අන්න යාටයි කියලා. බලන්නකොට මේ බුද්ධ දේශනාවේ බුදුරජාණන් වහන්සේ ධර්මයේ තුල කීකරු පුද්ගලයා විස්තර කරපු හැටි. එතකොට කීකරුකම කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේ වදාළ ඒ බුද්ධානුශාසනාව බුදුරජාණන් වහන්සේගේ අවවාදය අනුශාසනාව යම්කිසි කෙනෙක් පැදකුණුකොට පිළිගන්නවා නම් ඒක තමයි ඒකට ගරු සත්කාර දක්වමින් ගරු බුහුමන් දක්වමින් පිළිගන්න ඕන නම් ඒක තමයි කීකරුකම කියලා කියන්නේ. එතකොට ධර්මාබෝධය පිණිස උවමනා කරන විශේෂ
ගුණයක් තමයි මේ කීකරු භාවය කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේගේ දේශනාව තුළ තියෙනවා එතකොට මේ කීකරු භාවය උපදවා ගැනීම පිණිස කීකරුකම ඇති කර ගැනීම පිණිස උපකාරී වන කාරණා. දෙක දේශනාවක් තියෙනවා මජ්ක්‍ධිම නිකාය තුල මුගලන් මහරහතන් වහන්සේ විසින් මේ දේශනාව කළේ අනුමාන කියන සූත්‍රයේ. මුගලන් මහරහතන් වහන්සේ කරුණු 16ක් වගේ මට මතක විදිහට දේශනා කරනවා මේ කීකරු භාවය උපදවන්නා වූ කාරණාත් අකීකරු භාවය උපදවන කාරණා වශයෙන්. එතන තියෙනවා ඔන්න යම් භික්ෂුවක් ගැන විස්තර කරන්නේ නමුත් අපි කාටත් ගල්ප ගන්න පුළුවන්. භික්ෂුවක් ඉන්නවා ලාමක ආශාවන්ගෙන් යුක්තයි කියනවා. ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා පිළිබඳව ආශාවෙන් යුක්තයි. එතකොට යම් භික්ෂුවක් ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ලැබීමට කැමැත්තෙන් ඉන්නවා නම් ඒ ලාමක ආශාවෙන් යුක්තව ඉන්නවා නම් ඒක අකීකරු භාවයේ උපදවන කරුණක් කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඒතර මේ අකීකරු වෙන්න හේතු වෙන කාරණයක්. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ වදාළා ඔන්න යම් භික්ෂුවක් ඉන්නවා තමාව ඉස්මතු කරලා අන් අය පහත් කරලා කතා කරනවා. තමන්ව ඉස්මතු කරනවා. මේකත් අකීකරු භාවය උපදවන කරුණක්. එතකොට මේ කාරණා යමෙක්ගේ ජීවිතයේ තියෙනවා නම් ඒ කෙනාට අර බුදුරජාණන් වහන්සේ වදාළ පරම සැපය වන අමා නිවන් සැපය සාක්ෂාත් කරන්න සුදුසුකමක් වෙන්නේ නැහැ. ඊට පස්සේ දේශනාවේ තියෙනවා තව කරුණු රාශියක්. ඕනෑම භික්ෂුවක් ඉන්නවා ක්‍රෝධ කරනවා. ක්‍රෝධයෙන් යට වෙලා ඉන්නවා. මේකත් අකීකරු භාවය උපදවන්නා වූ කරුණක් කියලා බුදුරජාණන් වහන්සේ වදාළා. ඊට පස්සේ භික්ෂුවක් ඉන්නවා ඒ භික්ෂුව ක්‍රෝධ කරනවා. ක්‍රෝධයෙන් යටවෙච්ච සිතින් වාසය කරනවා. මේකත් අකීකරු භාවය උපදවන කාරණයක් කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඔන්න තව භික්ෂුවක් ඉන්නවා ඒ භික්ෂුවගේ යම් අඩුපාඩුවක් තියෙනවා. එතකොට තව භික්ෂුවක් ඒ භික්ෂුවගේ අඩුපාඩු පෙන්වලා දෙනවා. එතකොට මොකද කරන්නේ? අර අඩුපාඩු පෙන්වලා දුන්න භික්ෂුව ගැන අර අඩුපාඩු සහිත භික්ෂුව අර අඩුපාඩු පෙන්වලා දුන්න ඒ භික්ෂුවට විරුද්ධ වෙනවා. මේකත් අකීකරුකම ඇති වෙන කරුණක්. ඊට පස්සේ වන්න මේ භික්ෂුවගේ අඩුපාඩු තව භික්ෂුවක් පෙන්වලා දෙද්දී ඒ භික්ෂුව තමන් තුළ ඒ අඩුපාඩුව තියෙද්දි අර අඩුපාඩු පෙන්වලා දුන්න භික්ෂුවගේ අඩුපාඩු ඒ භික්ෂුව පෙන්වලා දෙනවා. මේකත් අකීකරු භාවය ඇති කරන කරුණක් කියලා ඒ අනුමාන කියන දේශනාවේ විස්තර කරනවා. ඒතර වගේ කරුණු 16ක් විතර තියෙනවා. එතකොට පින්වත්නි අපි බලමු අකීකරු භාවය හේතු කරගෙන කෙනෙකුගේ සමහර විට නිවන් මඟ මුළුමනින්ම වැහිලා යන්න පුළුවන්. දැන් මේ කර්ණිමෙත සූත්‍රයේ විස්තර කරන්නේ මේ ගුණධර්ම සහිතව මේ මෙත්සිත පුරුදු කිරීමක් ගැන. මෙත්සිත පුරුදු කරලා මේ නිවන අවබෝධ වෙන පිළිවෙලක් ගැන තමයි කර්ණිමෙත සූත්‍රය තුළ විස්තර කරන්නේ. එතකොට මේ අකීකරු භාවය ඇතිවන කාරණා තිබුණොත් එයාට නිවන් මඟ
සමහර විට මුළුමනින්ම වැහිලා යනවා. සමහර විට සුගතියේ ඉපදීමත් වැහිලා යනවා. සමහර විට දුගතියෙන් තමයි යාගේ ජීවිතේ කෙලවර වෙන්නේ. දැන් අපි කලින් කියපු විදිහට අකීකරු භාවය ඇති වෙන කාරණයක් කියලා බුදුරජාණන් වහන්සේ වදාළා මොකද්ද? මේ ලාමක ආශාවෙන් යුක්ත වීම. එහෙම නැත්නම් ලාභ සත්කාර කීර්ති ප්‍රශංසාවලට ඇති කැමැත්ත. දැන් බලන්න බුදුරජාණන් වහන්සේගේ කාලේ මේ විදිහේ සිද්ධි වෙලා තියෙනවා බොහෝ ප්‍රමාණයක්. දැන් අපි කවුරුත් දන්නවා බුද්ධ ශාසනය පැවිදි වෙච්ච දේවදත්ත ගැන ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් හිත යටවීම නිසා සිද්ධ වෙච්ච දේ. දැන් විනය තුල තියෙනවා ඒ දේවදත්ත ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් හිත යට වුණාට පස්සේ බුදුරජාණන් වහන්සේට එක තැනක තියෙනවා කියනවා භාග්‍යතුන් වහන්සේ දැන් ගොඩාක් ජරා ජීර්ණ වෙලා තිරාපත් වෙලා ගොඩාක් වයසට ගිහින් ඉන්නේ නිසා භාග්‍යතුන් වහන්සේ විවේක සුවයෙන් වැඩ ඉන්නාසේක්වා කියලා මම දැන් සංඝය පරිහරණය කරන්නම් කියනවා. එතකොට මේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් හිත යට වුණාට පස්සේ සිද්ධ වෙන දේ බුදුරජාණන් වහන්සේ වදාළා ඉවලේ දේවදත්ත ඔබේ ඒ අදහස ඔබට ඍසි නොවේවා කිව්වා. දෙවන වතාවෙත් කිව්වා භාග්‍යවතුන් වහන්සේ විවේක සොයෙන් වැඩ සිටිනාසේක්වා මම සංඝයා පරිහරණය කරන්නම් කියලා. තුන්වෙනි වතාවටත් කිව්වා බුදුරජාණන් වහන්සේ වදාළ දේවදත්ත සාරිපුත්ත මොග්ගල්ලාන දෙනම් වහන්සේලාටවත් මම සංඝයා බාර දීලා නැහැ. මේ ලාමක ආසාවෙන් යුත් මිත්‍යා ජීවෙන් ජීවත් වෙන ඔබට සංඝයා බාර දෙන්නේ නැහැ කියලා. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේගේ අනුශාසනාව පැදකුණකට පිළිගත්තේ නැහැ. මොකද හේතුව අකීකරු භාවයේ උපදවන කරුණකින් හිත යට වෙලා. ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා. එතකොට යකීකරු භාවය තිබිච්ච නිසා බලන්න සිද්ධ වෙච්ච දේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් යට වෙච්ච ඒ දේවදත්ත අජාසත් රජතුමා 이르දි ප්‍රාත්‍යහාරපාල පහදව ගත්තා. එතකොට අජාසත් රජතුමා උදේ හවස මේ ඒ දේවදත්ත ඇතුළු විශාල පිරිසක් ඒ පිරිසට ආහාර පාන ආදිය මේ කරත්ත 500කින් විතර ගෙනියනවා. එතකොට බිස්සුණු වහන්සේලා ඇවිදලා කියනවා භාග්‍යතුන් වහන්සේ උදේ හවස කරත්ත 500කින් අර දේවදත්තට මේ ආහාර පාන ආදිය ගෙනියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා මහාන්‍යයේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා ආදී ගැන දේවදත්තට ලැබෙන ওই කීර්ති ප්‍රශංසා ගැන කැමති වෙන්න එපයි කිව්වා. උපමාවක් වදාලා මේ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් යට වෙච්ච දේවදත්තගේ ඒ තාක්ම කුසල් දහම් වල පිරිහීමක් මිසක් දියුණුවක් නම් සිද්ධ වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ වදාළ හරියට කෙසෙල් ගහ පීදුනා වගේ කිව්වා. කෙසෙල් ගහ යම් දවසක පීදෙයිද ඒ කෙසෙල් ගසේ අවසානය පිණිස. අන්න ඒ වගේ යම් කිසි කෙනෙක් ලාභ සත්කාර කීර්ති ප්‍රශංසා වලින් හිත යට වෙයිද ඒකට මුලා වෙයිද ඔහුගේ විනාශය තුළින්ම සිද්ධ වෙනවා. එතකොට අකීකරු භාවය තිබීම නිසා බලන්න ඒ බුද්ධ ශාසනයේ පැවිදි වෙලත් නිවන් මඟ සම්පූර්ණයෙන්ම වනසගත්තා.
සුගති ඉපදීම සම්පූර්ණයෙන්ම වනසගත්තත් දුගතියේ ගිහින් තමයි ඉපදුනේ. එතකොට බුදුරජාණන් වහන්සේ වදාලා කීකරු භාවයේ ඇති කරන කර්ම. එහෙම නැත්නම් සුවච භාවයේ ඇති වෙන කාරණා. කීකරු භාවය කියලා අපි කලින් කිව්වේ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයටම සත්කාර දක්වමින් ගරු කරමින් ධර්මයටම පුදමින් යම්කිසි කෙනෙක් කීකරු භාවයට පත් වෙනවා නම් මේක තමයි බුදුරජාණන් වහන්සේ වදාළ කීකරුකම. එතකොට බලන්න මේ කීකරුකම නම් මේ සත්පුරුෂ ගුණය යමෙක්ගේ ජීවිතේ පිහිටලා තියෙනවා නම් එයාට ජීවිතේ ලැබෙන යහපත බලන්න බුදුරජාණන් වහන්සේ කාලේ එක්තරා අවස්ථාවක යසෝජ කියන භික්ෂුන් වහන්සේ ප්‍රධාන භික්ෂුන් වහන්සේලා 500 නමක් බුදුරජාණන් වහන්සේ මුණගැහෙන්න ආවා. ඔය සිද්ධිය වෙන්නේ වස් සමදගෙන කලින්. එතකොට දැන් විශාල භික්ෂුන් වහන්සේලා පිරිසක්නේ 500 නමක්. එතකොට විහාරයට ඒ භික්ෂුන් වහන්සේලා වැඩියට පස්සේ ආගන්තුක භික්ෂුන් වහන්සේලාත් එක්ක කතා බස් කරද්දී පාත්‍ර සිවුරාදිය තැන්පත් කරද්දී මේ විශාල ගෝසාවක් ඇති වුණා. බුදුරජාණන් වහන්සේට මේ කලබලේ ඇහුණා. බුදුරජාණන් වහන්සේ අහනවා පින්වත් ආනන්ද මාළු අල්ලන තැනක ඉන්න මේ මාළු මරණ මිනිස් වගේ කවුද කෑකෝ ගහන්නේ කියලා. එතකොට ආරන්ද ස්වාමීන් වහන්සේ කියනවා භාග්‍යතුන් වහන්සේ මේ යසෝජ කියන භික්ෂුන් වහන්සේ ප්‍රධාන මේ භික්ෂුන් වහන්සේලා 500 නමක් භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්න පැමිණිලා. මේ කලබලේ තමයි කියලා. බුදුරජාණන් වහන්සේ වදාලා එහෙමනම් ආනන්ද ශාස්ත්‍රුන් වහන්සේ ඒ භික්ෂුන් වහන්සේලාට කතා කරනවා කියලා. මේ ඒ භික්ෂුන් වහන්සේලාට කියන්න කියලා. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේ භික්ෂුන් වහන්සේලා කැඳෙව්වා. බුදුරජාණන් වහන්සේ අහනවා අර ඒ භික්ෂුන් වහන්සේලා අතර හිටපු වැඩිහිටි භික්ෂුවගෙන් මහණෙනි මේ මාළු අල්ලන තැනක මේ මාළු අල්ලන පිරිස මාළු මරණ පිරිසක් වගේ මොකද මේ මහා ഘോഷාව? එතකොට යසෝද කියන භික්ෂුව කියනවා භාග්‍යතුන් වහන්සේ මේ 500ක් භික්ෂුන් වහන්සේලා භාග්‍යතුන් වහන්සේ මුණ ගැහෙන්න පැමිණුනේ ආගන්තුක භික්ෂුන් වහන්සේලා සමග කතා බස් කරද්දී පාත්‍ර සිවුරු තැන්පත් කරද්දී තමයි මේ සද්ද මේ විදිහට ඇති වුනේ. අන්න බුදුරජාණන් වහන්සේ වදාළේ වෙලේ බහනෙනි මං ඔබලා බැහැර කරනවා. ඔබලා මං සමීපේ ඉන්න ඕනේ නැහැ කියලා. දැන් බලන්න අර සත්පුරුෂ ගුණය භික්ෂුන් වහන්සේලා තුළ තිබුණා. මොකද්ද සත්පුරුෂ ගුණය? සුවච ගුණය පිළිහෙලා තිබිච්ච නිසා බලන්න ජීවිතේට ලැබෙන යහපත කොයි වගේද කියලා. මුකුත් කිව්වේ නැහැ. එහෙම වන්දනා කරලා පිටත් වුණා. අර භික්ෂුන් වහන්සේලා 500 නම පිටත් වෙලා දැන් මේ වස් සමාදන් වෙන්න මං හිතන්නේ බුදුරජාණන් වහන්සේගෙන් අවවාද අනුශාසනා ගන්න තමයි මේ භික්ෂුන් වහන්සේලා පැමිණුනේ. මේ භික්ෂුන් වහන්සේලා ගිහිල්ලා වග්ගමුදා කියන ගංගාව සමීපේ කුටිසෙනසුන් පිළියෙල කරගෙන වස් සමාදන් වුණා. අර යසෝජ කියන භික්ෂුන් වහන්සේ අනෙක් භික්ෂුන් වහන්සේලාට දැන් අවවාද කරනවා භාග්‍යතුන් වහන්සේ අපිව බැහැර කෙළුවේ අපේම යම් අඩුපාඩුවක් නිසා. ඒ නිසා මේ වස් තුන් මාසය තුළ අපි භාග්‍යතුන් වහන්සේ සතුටු වෙන්න යම් විදිහකින්ද
ඒ විදිහට අපි මේ වස්තුන් මාසය ගත කරමු කියලා. ඒ සියලු භික්ෂුන් වහන්සේලා අප්‍රමාදීව වීරියවන්තව ධර්මය පුරුදු කරලා ඒ වස්තුන් මාසය තුළදී සියලු දෙනා වහන්සේලාම අරහත්ත්වයට පත් වුණා. සියලු දෙනාම නිකලස් භාවයට පත් වුණා. බුදුරජාන් වහන්සේ දිවසින් දුටුවා මේ සිද්ධිය. බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට දේශනා කරනවා. ආනන්ද, අර වග්ගමුදා ඒ ගං තීරේ ඒ ප්‍රදේශයේ මට ඒ ප්‍රදේශය සිහි කරද්දී මට හරීම සතුටක් ඇති වෙනවා. ආලෝකයක් පහළ වුණා වගේ. ආනන්ද ඒ දූතයෙක් යවන්න ඕනේ ඒ භික්ෂුන් වහන්සේලාට. ශාස්ත්‍රුන් වහන්සේ ඒ භික්ෂුන් වහන්සේලාගේ වැඩමවීම කැමතියි කියලා. එතකොට බලන්න, ඒ සියලුම භික්ෂුන් වහන්සේලාට නිවන් මඟ පෑදුනේ කුමක් නිසාද? කීකරු භාවය නම් වූ අර ගුණය තමන් තුළ තිබුණ නිසා. අකීකරු භාවය තිබුණා නම් සමහර විට ශාස්ත්‍රඥ වහන්සේ ඉදිරි ඒ කියපු දෙයට විරුද්ධව තව දෙයක් කියන්න තිබුණා. එහෙමනම් නිවන් මඟ මුළුමනින්ම වැහිලා යන්න තිබුණා. දැන් බලන්න, මේ සත්පුරුෂ ගුණ තියෙනවා නම් ඒක නිවන අවබෝධ කිරීම පිණිස එයා පතාගෙන ආපු කෙනෙක් වගේ. ඔය වගේ තව අවස්ථාවක් තියෙනවා. තව භික්ෂුන් වහන්සේලා පිරිසක් මේ ගොඩාක් වීරියවන්තව බණ භාවනා දියුණු කරලා මේ සමාධිය උපද්දව ගත්තා 500 නමක්. එතකොට දැන් මේ සියලු භික්ෂුන් වහන්සේලාට චිත්ත සමාධිය තියෙනවා. එතකොට කෙලෙස් යටපත් වෙලා සමාධි බලෙන් මේ භික්ෂුන් වහන්සේලා මුලාවටපත් වුණා, රැවටුණා, අපි අරහත්වයට පත් වුණා කියලා. අරහත්වයට පත් වුණා කියලා බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරන්න මේ භික්ෂුන් වහන්සේලා බුදුරජාණන් වහන්සේ ඒ වැඩ හිටපු ආරාමයට එනවා. බුදුරජාණන් වහන්සේ දුටුවා මේ භික්ෂුන් වහන්සේලා රැවටිලා මුලාවට පත් වෙලා. එතකොට අරහත්වයට පත් වුණා කියලා මේ මුලාවට පත් වුණේ මේ කාලෙ විතරක් නෙමෙයි. බුදුරජාන් වහන්සේ වැඩ හිටපු කාලේ, රහතන් වහන්සේලා වැඩ හිටපු කාලෙත් සමහර භික්ෂුන් වහන්සේලා මුලාවටපත් වුණා. බුදුරජාන් වහන්සේ තමන් වහන්සේ ළඟටත් එන්න කලින්ම ආනන්ද ස්වාමීන් වහන්සේට වදාලා, ආනන්ද භික්ෂුන් වහන්සේලා පිරිසක් දැන් එනවා. ඒ භික්ෂුන් වහන්සේලාට කියන්න ශාස්ත්‍රුන් වහන්සේ මුණ ගැහෙන්න කලින් ටිකක් අමුසොහනට ගිහිල්ලා එන්නයි කියන්න කියලා. දැන් බලන්න, එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ අර භික්ෂුන් වහන්සේලාට ගිහිල්ලා කිව්වා ශාස්ත්‍රුන් වහන්සේ මුණ ගැහෙන්න කලින් ඔබ වහන්සේලාට අමුසොහනට ගිහිල්ලා එන්න කියලා අන්න ශාස්ත්‍රුන් වහන්සේ මතක් කළා. අන්න අර ගුණේ තිබුණා. කද්දී ගුණේ සුවච ගුණේ පිහිටලා තිබුණා. ආයි කිසි දෙයක් කිව්වේ නැහැ විරුද්ධ. එහෙමම හැරිලා ගියා සොහනට. හම සොහනට ගියාට පස්සේ නොයෙක් ස්වභාවයේ මృత ශරීර මලසිරුරු සත්තු එහෙමෙහි ඇදලා, වස්ත්‍ර එහෙමෙහි ඇදලා, නොයෙක් ස්වභාවයේ මලසිරුරු දකිද්දි අර භික්ෂුන් වහන්සේ අරහත්ත්වයට පත් වුණා කියලා හිතාගෙන හිටියේ. සමහර භික්ෂුන් වහන්සේලාට අයෝනිසෝ මනසිකාරය ඉපදුනා. රාගය හටගත්තා, පිළිකුල හටගත්තා. එතකොට මේ භික්ෂුන් වහන්සේලාට තේරුණා, තමන් තුළින්ම තේරුම් ගත්තා අපි තවම
අරහත්වයට පත් වෙලා නැහැ. සංවේගය පුදුනා ඒ භික්ෂුන් වහන්සේලාට. අන්න බුදුරජාණන් වහන්සේ ඒ ප්‍රදේශයට ආලෝකයක් ආලෝක ධාරාවක් කියලා ලස්සන ගාථාවක් දේශනා කළා. යානිමානි අපත්තානි අලාපෝනේච සාරදේ කාපෝතකානි අට්ඨීනි තානි දිස්සානකාරති. බුදුරජාණන් වහන්සේ ගාථාවක් වදාලා මේ පායන කාලේ කඩලා එහෙම දාපු ලබු කබල් වගේ මේ හිස් කබල් එහෙම යත වැටිලා තියෙනවා. මේ ඇටකටු අලු කොබේ යංගි පාටින් යුත්තයි. ඉතින් මේ බඳු දෙයක් දකිද්දි කොහොමද කාම රතියක් හටගත්තේ කියලා. ඒ හතරපද ගාථාව දේශනා කිරීම සමගම අර සියලු භික්ෂුන් වහන්සේලාගේ ආශ්‍රව ශ්‍රය වෙලා රහතන් වහන්සේලා බවට පත් වුණා. බලන්න නිවන් මාර්ග ඉපදුනේ කුමක් නිසාද? සුවච භාවය, කීකරු භාවය, ශාස්ත්‍රෘන් වහන්සේගේ අවවාදය, අනුශාසනාව, පුද සත්කාර දක්වමින්, ගරු බුහුමන් දක්වමින් පිළිගැනීම නිසා නේද? ඒ සියලු යහපත දාවනේ. ඉතින් ඒ නිසා දැන් මේ කරණීය මෙත්ත සූත්‍රය තුළ අවසානයට විස්තර වෙන්නේ මේ ගුණධර්මයන්ගෙන් යුක්ත තැනැත්තා මෙත්සිත පුරුදු කරන විදිහනේ. එතකොට මහග්ගත අප්‍රමාණාදී වශයෙන් මේ මෙත්සිත පුරුදු පුහුණු කරලා නිවන කරා යන විදිහක් තමයි මේ දේශනාවේ විස්තර වෙන්නේ. එතකොට මෙත්සිත පුරුදු පුහුණු කරලා නිවන සාක්ෂාත් කිරීම පිණිස බොහෝසේ උපකාරී වන දෙයක් තමයි ඒ අවවාදයට අනුශාසනාවට බුදුරජාණන් වහන්සේගේ බුද්ධානුශාසනාව ගරු සත්කාර දක්වමින් යම්කිසි කෙනෙක් පිළිගන්නවා නම් ඒක යාට බොහෝසේ උපකාරී වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ වදාලා එක තැනක තියෙනවා මේ අකීකරු තැනැත්තාට පිරිනිවන් පෑම පිණිසයි කියනවා කීකරු භාවය තියෙන්නේ. බලන්න එතකොට මුළුමනින්ම මේ නිවන් මඟ කෙටි කරලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් නිවන සාක්ෂාත් කිරීම පිණිස යම් වැඩපිළිවෙලක් තියෙනවනේ. එතකොට අකීකරු තැනැත්තාට කීකරු භාවය උපදවාගත්තට පස්සේ ඒ තුළින් නිවන් මඟ උපදිනවා කියන දේ තමයි ඒ විස්තර කරන්නේ. එතකොට විශේෂයෙන් කරණීය මෙත්ත සූත්‍රය තුළ සඳහන් වෙන විදිහට මෙත්සිත දියුණු කර ගැනීම පිණිස බුදුරජාණන් වහන්සේ වදාළ විස්තරයක් තියෙනවා. මජ්ක්‍ධිම නිකායේ කකචූපම කියන දේශනාව තුළ ඒ දේශනාවේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යම් භික්ෂුවක් මේ කීකරු වෙන්න පුළුවන් කියනවා මේ සිවුරු, පිණ්ඩපාත, සේනාසන, ගිලම්පස ලැබෙද්දි කීකරු වෙන්න පුළුවන් කියනවා. හැබැයි මං කීකරුයි කියලා කියන්නේ නැහැ කියන ඒ කාරණේ. මොකද හේතුව? සිවුපසය ලැබෙද්දි කීකරු වුණාට නොලැබෙද්දි අකීකරු වෙනවයි කියන. බලන්න බුදුරජාණන් වහන්සේගේ අවබෝධය. කෙනෙක් කීකරු වගේ ඉන්න පුළුවන් කියනවා මේ නපුරු වචන අහන්න ලැබෙන්නේ නැති තාක්කල්. සුවච වගේ ඉන්න පුළුවන් කියනවා. හැබැයි යම් මොහොතකද නපුරු වචන අහන්න ලැබෙන්නේ අන්න එවලට තමයි කියන යාගේ කීකරු බව බලන්න තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනාවේ වදාලා මේ කෙනෙක්ට වචන අහන්න ලැබෙනවයි කියනවා විධි පහකට. කලටත් අකලටත්. ඒ වගේම
සත්‍ය ස්වභාවයනොත් එහෙම නැත්තම් අසත්‍ය ස්වභාවයනොත් ඒ වගේම වචන අහන්න ලැබෙනවා කියනවා මෘදු විදිහටත් පරුෂ විදිහටත් යහපත් විදිහටත් අයහපත් විදිහටත් මෛත්‍රී සහගත විදිහටත් දේශ සහගත විදිහටත් එතකොට මේ කොයි විදිහකට වචන අහන්න ලැබුණත් බුදුරජාණන් වහන්සේ වදාලා හික්මෙන්න කියලා මම මගේ හිත වෙනස් කරගන්නේ නැහැ දේශය පහල කරන්නේ නැහැ මම මෙත් සිතින්ම වාසය කරනවා කියලා ওই විදිහට හික්මෙන්න කියලා උපමාවක් තියෙනවා ඔන්න එක්තරා මිනිසෙක් එනවා උදැල්ලකුයි කූඩෙකුයි අරගෙන එයා ඇවිදින්න මොකද කරන්නේ පොළව තැනින් තැන හාරනවා හරු උදැල්ලෙන් පොළවට කෙල ගහනවා පොළවට මුත්‍රා කරනවා පොළව නොපොළවක් කරන්න මේ හැමදේම මෙයා කරන්නේ ඒක යාට කරන්න පුළුවන් දෙයක්ද කියලා අහනවා ඒක යාට කිසි කලක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි ඒ කරන්න හදන දේ බුදුරජාණන් වහන්සේ වදාලා අන්නේ පොළොව වගේ මෙත් සිත පුරුදු කරන්න කියලා පොළොව වගේ මෙත් සිත වඩන්න කියලා ඔය පස් ආකාරයෙන්ම වචන අහන්න ලැබෙයි කියනවා හැබැයි මං මගේ හිත වෙනස් කරගන්නේ නැහැ. දේශය නොසතුට පහල කරන්නේ නැහැ. මම අප්‍රමාණ මෙත්සිතින් වාසය කරනවා කියලා හික්මෙන්න කියලා. ඒතර අප්‍රමාණ මෙත්සිතින් වාසය කරන්න නම් නපුරු වචන අහන්න ලැබෙද්දී යා ඒ නපුරු වචන අහන්න ලැබෙද්දී ඒකට ඒ නපුරු වචනයට විරුද්ධව යම්කිසි දෙයක් කියන්නේ නැතු වෙන්න ඕනේ. එතකොට ඒකයි කීකරුකම කියලා බුදුරජාණන් වහන්සේ දේශනා විස්තර කරනවා. යම්කිසි කෙනෙක් නපුරු වචන අහන්න ලැබුණත් ඒ විදිහේ පරුස වචන අහන්න ලැබුණත් එයාගේ සිත වෙනස් කරගන්නේ නැත්තම් එයාගේ සිතේ ද්වේෂය පහළ කරගන්නේ නැත්තම් එතකොට ඒ කීකරු කෙනා කියලා. තව උපමාවක් තියෙනවා එතන. ඔන්න මිනිස්සෙක් එනවා නොඑක් පාට වර්ග අරගෙන මම ආකාශයේ මේ චිත්‍ර අඳින්නයි හදන්නේ කියලා. අහනවා මහණෙනි මේ පුද්ගලයාට ආකාශයේ චිත්‍ර අඳිනවා කියන එක කරන්න පුළුවන් වැඩක්ද කියලා. භාග්‍යතුන් වහන්සේ ආකාශයේ චිත්‍ර අඳිනවා කියන එක කිසි කලක කරන්න පුළුවන් වැඩක් නෙමෙයි කියනවා. අනේ වගේ මේ කලටත් අකලටත් සත්‍යෙනුත් අසත්‍යෙනුත් ඒ වගේම මෘදු විදියටත් පරුස විදියටත් යහපත් ස්වභාවයෙනුත් අයහපත් ස්වභාවයෙනුත් මෛත්‍රී විදියට දේශසහගතවත් වචන අහන්න ලැබෙයි කියනවා. ඉතින් ඒ වෙලාවට මේ ආකාශය වගේ මෙත්සිත පුරුදු කරන්න කියනවා. මෙත්සිතින්ම වාසය කරන්න කියනවා. අප්‍රමාණ මෙත්සිතින් වාසය කරන්න කියනවා. තව උපමාවක් තියෙනවා. තව උපමාවක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. කකචූපම කියන සූත්‍රය විස්තර කරන්නේ. මනුස්සයෙක් එනවා මේ හුළු වත්තක් අරගෙන ගඟක් ළඟට මම මේ ගඟ හුළු වත්ත තුලින් රත් කරන්නයි හදන්නේ කියලා. ඒක යාට කරන්න පුළුවන් වැඩක්ද කියලා අහනවා. භාග්‍යතුන් වහන්සේ ඒක යාට කවදාක්වත් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියනවා. අන්න ඒ වගේ මේ ජලය වගේ මෙත්සිත පුරුදු කරන්න කියනවා. මේ වචන අහන්න ලැබෙයි කියනවා නොඑක් විදිහට.
මං මගේ සිත වෙනස් කරගන්නේ නෑ දේශය පහල කරන්නේ නෑ අප්‍රමාණ මෙසිතින්ම වාසය කරනවා කියලා හික්මෙන්න කියලා. ඉතින් ඒ නිසා මේ කරණීය මෙත්ත සූත්‍රය තුල අඩංගු වෙන මේ සුවච කියන ගුණය බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් විසින් පුරුදු කරන ඒ සත්පුරුෂ ගුණය යමෙක් තුල දියුණු කරගන්න පුළුවන් වුණොත් පිහිටලා තියෙනවා නම් එයා නිවන අවබෝධ කර ගැනීම පිණිස පතාගෙන ආපු කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා ඒ සත්පුරුෂ ගුණය සුවච ගුණය අපගේ ජීවිතය තුළ පුරුදු පුහුණු කරගෙන අමා මහ නිවන සාක්ෂාත් කර ගැනීම පිණිස ඔබ අප සියලු දෙනාටම දුර්ලභ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. අද දින උතුම් ධර්ම දේශනාව සඳහා දායකත්වය දරන්නේ මාළඹේ සිරි ගටිකාර මහා සෑ වත් කණ්ඩායමේ පින්නතුන් සහ පින්නතියන් විසින්. මෙම උතුම් ධර්ම දානයෙන් රැස් වූ සියලු පුණ්‍ය ධර්මයන් ගෞතම බුදු සසුන සුරකින සියලු දෙවියෝ අනුමෝදන් වෙත්වා. දිව්‍ය ආයුෂයෙන් වර්ණයෙන් සැපෙන් බලයෙන් ප්‍රඥාවෙන් වැඩෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ වාසනාව ලබත්වා. සාදු සාදු සාදු. උතුම් ධර්ම දානයෙන් රැස් වූ සියලු පුණ්‍ය ධර්මයන් දායකත්වයේ දරණ පින්නතුන් නමින් මියගිය සියලු ඥාතීන්ටද ඒ අයගේ පවුල්වල සියලු දෙනා නමින් මියගිය සියලු ඥාතීන්ටද පැමිණ සිටින සියලු දෙනා නමින් මියගිය සියලු ඥාතීන්ටද ධර්ම දේශනාවට උපකාර කළ සියලු දෙනා නමින් මියගිය සියලු ඥාතීන්ටද අනුමෝදන් වෙත්වා. ඒ අයගේ පරලොව ජීවිත සුවපත් වෙත්වා සැපවත් වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ වාසනාව ලැබෙත්වා. සාදු සාදු. මෙම උතුම් ධර්ම දානයෙන් රැස් වූ සියලු පුණ්‍ය ධර්මයන් දායකත්වයේ දරන පින්නතුන්ට සහ පින්නතියන්ටත් ගිලන්ව සිටින කිසිරි දිසානායක මහත්මාටද ඒ පින්නතුන්ගේ දෙමාපියන් දූදරුවන් ඇතුළු පවුලේ සියලු දෙනාටද ධර්ම දේශනයට උපකාර කළ සියලුම දෙනාටද සහභාගී වූ සියලු දෙනාටද අනුමෝදන් වෙත්වා. නිදුක් නිරෝගී සුවපත් භාවයේ දීර්ඝායුෂ ලැබෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් වූ සියලු පුණ්‍ය ධර්මයන් පින්නත් ලොකු ස්වාමීන් වහන්සේටද සියලු සීල් ගුණ දම් සුරකින මහා සංඝරුවනටද අනගාරිකා මෑණියන් වහන්සේලාටද පැවිදි අපේක්ෂක අනගාරික දරුවන්ටද අනුමෝදන් වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව ලබත්වා. සාදු සාදු. මෙම උතුම් ධර්ම දානයෙන් රැස් වූ සියලු පුණ්‍ය ධර්මයන් අද දින මෙම උතුම් ධර්ම දේශය සඳහා දායකත්වය දරන පින්නතුන් ඇතුළු පවුලේ සියලු දෙනාට සහ ඥාතීන් හා හිතවතුන් සියලු දෙනාටද ධර්ම දේශනය සඳහා සහභාගී වූ පින්නතුන්ටද ධර්මය ශ්‍රවණය කළ සියලු පින්නතුන්ටද ලෝවාසී සියලු දෙනාටද ශ්‍රද්ධා මාසික ධර්ම දානයට සම්බන්ධ සියලු පින්නතුන්ටද මේ පින් අනුමෝදන් වෙත්වා. උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කිරීමේ වාසනාව ලබත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. සුපින්නතුනි, පින්වත් ස්වාමීන් වහන්සේ විසින් අද දවසේදී ධර්ම දේශනාව තුළ පින්වා දුන්නේ ආර්ය ශ්‍රාවකයාගේ කීකරු බව පිළිබඳව. පින ස්වාමීන් වහන්සේ ධර්ම දේශනාව සිදු කරද්දී මා තුළ හිතට නැගුණ එක් කාරණයක් තිබෙනවා. ස්වාමීන් වහන්සේලා පිරිසක් අරඹයා එක කාරණයකට කීකරු වීමෙන් අපට දුර්ලභ
මේ උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්නට පුළුවන් වීම ඒ නිවන් සැප අවබෝධ කර ගන්නට පුළුවන් වීම කොයිතරම් ආශ්චර්යයිද නේද ඉතින් ඊබඳු මහා ගුණස්කන්ධයක් පිළිබඳ සැමට මෙත් සිත ඇති කරවන කරණීය මෙත සූත්‍රය අන්තර්ගත වූ ධර්ම කාරණාවක් පිළිබඳ අද අප සාකච්ඡා කළේ අද ධර්ම දේශනාවට වැඩම කොට වදාළ පින්වත් ස්වාමීන් වහන්සේට අපි පුණ්‍යානුමෝදනා කරමු මේ ගෞතම බුද්ධ ශාසනයේ උතුම් වූ චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගන්නට පින්වත් ස්වාමීන් වහන්සේට මේ පින් හේතු වාසනා වේවා කිය අප ප්‍රාර්ථනා කරමු සාතු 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 ඒ වගේම ශ්‍රද්ධා රූප වාහිනිය ඔසේ අතවසේදී මාළඹේ පිටුකල අමාවතුර මහමෙවුනාව භවනාසුවේ බුදු පසේ බුදු අරහන්තක මහවිහාර පරිශ්‍රයේ පැමිණි අද මේ දේශනාව සඳහා දායකත්වයේ දැක්කු මේ පිරිසටත් සපැමිණි සුපින්වත් ඔබ සියලු දෙනාටත් අප පුණ්‍යානුමෝදනා කරනවා අතවසේදී වැඩමවා වදාළ පින්වත් ස්වාමීන් වහන්සේට අප දැන් පරිශකාරයන් පූජා කරමු බුද්ධාය නමෝ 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 නමෝ බුද්ධාය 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 නමෝ නමෝ බුද්ධාය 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 නමෝ බුද්ධාය
namo buddhaya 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 swatha roopa vahiniya डायलॉग टीवी से नालिकांक विसिहतेन पीओ टीवी से नालिकांक कानूनमें www.sraddha.lk अपे वेपड़ वियो सेद नरमी मिहेक्याव ओबड़ दिमेनमा इबाग्यवत्तु अरहत्तु सम्मा संबुद्रचान भांसेट अपगे नमस्कारे वेवा ओबसमट तेरुवं सरनाई नम बुद्धाय घटीकार महासेरजुन्गे वार्षिक वस्सान पिन का मालावे बुद्ध पसीपुद्ध अरहंत का महाविहारय अंक दिसी विस्यतिन एक नवनूर पारे पिट्टुकले मालमे दुरकतनांक बिंदुए एकाई एकाई हतराई तिसहयाई हत्यावाई हत्याट बिंदुए हाताई एकाई तिकाई नवसी विसिदकाई दिसी विसिनावे